අයිබෝන් පටන් ගමු. ලබන මාසේ හරියටම 4 මාර්තු 4 මොකද තියෙන්නේ? ඉංග්‍රීසි පේපර් එක තියෙනවා. හරි මාර්තු 4. හරි හරියටම තව දවස් 28යි. හරි. මේ දවස් දැන් සති 4ක් වගේ තියෙනවානේ. සතියට අපි දෙකක් කරනවානේ ක්ලාසස් එතකොට සාමාන්‍යයෙන් 8ක් වගේ වැටේ. හරි. මේ දවස් කිහිපය ඇතුළත විභාගයට එන්න පුළුවන් questions target කරලා ඒකට අදාළව තමයි කරන්නේ. question number 14 ගැන විශේෂයෙන් සාකච්ඡා කරනවා අද සහ හෙට. වැදගත් ප්‍රශ්නයක්. අද පුළුවන් තරම් අද සම්පූර්ණ ලෙටර්ස් ඉවර කරනවා. හෙට ප්‍රස්තාර කතා කරනවා graphs ගැන. හරි. bar chart, pie chart, ඊට පස්සේ tables, වගු ඒ වගේම COVID-19 ගැන උනත් ප්‍රස්තාරයක් එන්න පුළුවන්. හරි. ඒක හෙට කතා කරනවා. COVID-19 ගැන උනත් ප්‍රස්තාරයක් එන්න පුළුවන්. එහෙම නැත්නම් pie chart එකක් උනත් එන්න පුළුවන් COVID-19 ගැන. විවිධ රටවල් වල ඇමරිකාවේ එහෙම කොච්චර ප්‍රතිශතයක්ද? ඉන්දියාවේ කොච්චර ප්‍රතිශතයක්ද? ලංකාවේ කොච්චර ප්‍රතිශතයක්ද කියලා ඒවා කම්පෙයාර් කරන්න එහෙම එන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්නයක් හෙට කතා කරනවා. ප්‍රස්තාරෙම ටාගට් කරගෙන යන්න එපා. ලෙටර් එකක් පුළුවන් කමක් තියෙනවා නම් ඒ කියන්නේ ප්‍රස්තාරේ සමහර විට මොකක් හරි වාට ඒ ප්‍රස්තාරේ තේරුම් ගන්න බැරි වෙන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒ නිසා ලෙටර් එකට රෙඩි වෙලා යන්න. අද මේක විතරක් නෙමෙයි කරන්නේ. ඊට අමතරව ග්‍රැමර් කොටස් කරනවා. මේක කළාට පස්සේ ටක් ගන්න. හරි. ලියන්න මාතෘකාව letter writing කියලා ලියුම් ලිවීම. There are two types of letters. Letters වර්ග දෙකක් තියෙනවා. හරි. පළවෙනි වර්ගය තමයි formal letters. Formal letters කියන්නේ මොනවද? විධිමත් ලිපි. විධිමත් ලිපි. හරි. ඒ කියන්නේ මේවා තමයි ගොඩක් වෙලාවට රාජකාරී ලිපි. හරි. ඉහළ තනතුරක ඉන්න කෙනෙක්ට ලියන ලියුමක්. ඒවා තමයි formal letters කියලා කියන්නේ. කෙටියෙන් මම පැහැදිලි කරන්නේ. හරි. මේවට අදාළ චොටි ලක්ෂණ ටිකක් තියෙනවා. ඒක පොඩ්ඩක් ලියා ගන්න ස්ටාර් මාක්ස් දාලා. ඔය අනිවාර්යෙන් කළ යුතු දේවල්. දකුණු ගණන. මම සිංහලෙන් දෙන්නම් ෆෝමැට් එකට අනුව ලියන්න ඕන. ෆෝමැට් එකට අනුව ලිවිය යුතුය. පණිවිඩය මැසේජ් එක තේරුම් ගන්න ලේසි නිසා මම සිංහලෙන් දෙන්නම්. මැසේජ් එක කෙටි ඒ වගේම පැහැදිලි වෙන්න ඕන. කෙටි පැහැදිලි සහ කියවන කෙනාට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන. තේරුම් ගත හැකි විය යුතුය. ඒ කියන්නේ අදාළ කරුණ to the point ලියන්න ඕන. හරි. බැලුවට අරන් කියන්නේ නැතුව to the point. අහලා දෙන කාරණාව to the point ලියන්න ඕන. ඒක ලියන්න කියලා තියෙනවනේ මෙන්න මේ දේ ගැන කියලා. ඒ අදාළ කාරණාව ගැන කෙටියෙන් ලියන්න ඕන. හරි. මේවා ලියන්නේ කොහටද? රාජකාරී මට්ටමේ ලියන ලිපියේ ඉක්මන් ලියන්න. විශේෂයෙන් ආචාරශීලී වෙන්න ඕන. ආචාරශීලී සහ පුළුතර විධිමත් වෙන්න ඕන. ඒ කියන්නේ මම එහෙම වෙන්නේ කොහොමද කියලා කියන්නම්. වැදගත් ෆ්‍රේසස් දාන්න ඕන. ආචාරශීලී සහ විධිමත් විය යුතුයි. හරි. ඉක්මන් ලියා ගන්න.
හරි ඊට අමතරව මම කියනවා වැදගත් වෙන දේවල් ටිකක් ඊට අමතරව භාෂාව නිවැරදි වෙන්න ඕන. ඔයාගේ ලැන්ග්වේජ් එක ග්‍රැමැටික නිවැරදි වෙන්න ඕන. හරි. ඒ වගේම පුළුවන් නම් විශේෂ වචන දාලා vocabulary ඔයාගේ වචන ඔයා දන්න වචන ටික පෙන්වන්න පුළුවන් නම් ඒ කියන්නේ භාෂාව පොහොසත් කරනවා නම් වඩා හොඳයි. මේ සම්බන්ධ විස්තරාත්මක වීඩියෝ එකක් කළා තියෙනවා කලින්. මම කෙටියෙන් පැහැදිලි කරන්නම්. අනිත් එක තමයි හොඳට ඕගනයිස් කරලා තියන්න ඕන. මනාව සංවිධානය කරලා තියන්න ඕන. හරි. හරි. හරිද? බොඩි මකන්නද? හගල්ලිය. ඊට පස්සේ අපි ෆෝමැට් එක දාලා ලියුමක් ලියන්න යනවා. හරිද? ලියලා ඉවරයි මට I have finished කියලා කොහොමද හරි මැසේජ් එකක් දාන්න බෝඩි මකන්න ඕනේ ඒක. I have to clean the board. ලියලා ඉවරද මකන්නද බෝඩ් එක? දිනක හරිද? මකන්නද බෝඩ් එක? හරි මකනවා. හරි සර්. පුළුවන් තරම් මම කෙටියෙන් කරන්නේ මේක. ගොඩක් අය ප්‍රස්තාරි ලක් කරලා තියෙන නිසා තමයි වැඩි කරන්නේ කියලා නැත්නම් එකස් ගැන. ඒ වුණාට බැරිලා හරි එක මොකක් හරි ප්‍රස්තාර තේරුම් ගන්න බැරි වුණොත් මේකට පොඩ්ඩක් වැඩි වෙලා යන්න. plan B එකකුත් තියාගන්න. තියාගන්න format of a formal letter. format එක ආකෘතිය. format of a formal letter. විධිමත් ලිපියක ආකෘතිය. ඉස්සෙල්ලාම ලියන්න ඕන මොකද්ද? left align කරලා. ඒ කියන්නේ වම් පැත්තේ රූල ළඟින් ලියන්න ඕන senders address. යවන්නාගේ ලිපිනේ. හරි. යවන්නාගේ ලිපිනේ ලියන්න ඕන. ඊට පස්සේ රූලක් අරින්න නැතුව ඉංග්‍රීසි ක්‍රමයට date එක ලියන්න ඕන. ඉංග්‍රීසි ක්‍රමයට date එක ලියන්න ඕන. දිනය, මාසය, අවුරුද්ද. address එක දාද්දි කමාස් දාන්න එහෙම දන්නවනේ. අපි ලියමු ලියද්දි බලමු එක. රූලක් ඇරලා දැන් අලුත් ක්‍රමයට ලියුම් ලියද්දි දෙපැත්තෙම ලියන්නේ නැහැ. ඔක්කොම ලියන්නේ වම් පැත්තේ. හරි. යවන්නාගේ ලිපිනය සහ දිනය. හරි. ඒ කියන්නේ ඔයාගේ ලිපිනය සහ දිනය. ඔයා කවුද කියලා දෙයි ඒකේ. ප්‍රශ්නයට අනුව යවන කෙනාගේ ලිපිනය සහ දිනය ලියනවා. ඊට පස්සේ රූලක් ඇරලා receive කියන්නේ ලැබෙනවා. ලබන කෙනාගේ ලිපිනේ. රාජකාරී ලියුමක් නේ. ඒ නිසා යවන ලබන කෙනාගේ ලිපිනයක් දාන්න ඕන. receiver's address address එකට කලින් designation එකත් එක තමයි ඉන්න ඕනේ. receiver's designation and address. එයාගේ තනතුර. designation කියන්නේ තනතුර. receiver's designation and address. හරි. ලබන කෙනාගේ තනතුර සහ ලිපිනය දානවා. හරි. හිතන්න මැනේජර් කෙනෙක් කියලා මැනේජර් කියලා දැම්මා. ඊට පස්සේ හිතන්න එයා පිළියන්දල සම්පත් බැංකුවේ මැනේජර්. සම්පත් බැංක් පිළියන්දල. නැත්නම් නම්බරයක් තියනවා නම් එහෙම ඇඩ්‍රස් එක දාන්න තියෙනවා. හරි. හරි. ඊට පස්සේ ඊළඟ පියවර තමයි රූලක් ඇරලා salutation. salutation කියන්නේ ආමන්ත්‍රණය. ආමන්ත්‍රණය. dear sir හරි dear madam හරි. හරි. ඔන්න දැනට දාගන්න dear sir හරි madam හරි. මේලා පොඩි කරන්න දන්නවනේ ලියනේම. එතනක් ක්‍රමාවක් දාන්න ඕන අනිවාර්යයෙන් හරි. හරි.
ෆෝමල් ලෙටර් එක විධිමත් ලිපියක අනිවාර්යෙන් යටින් ඉරිගැසු මාතෘකාවක් තිබිය යුතුයි. ඊට පස්සේ දානවා දැන් ඩීඑස් හරි මැඩම් හරි කිව්වා ඊට පස්සේ දෙනවනේ මොකද්ද? ඒක මැදට කරලා ලියන්න ඕන හරිනම් underline topic. underline කියන්නේ මෙතන adjective එකක්, topic කියන්නේ noun එකක්. adjective plus noun. යටින් ඉරිගැසු මාතෘකාවක් තියෙනවා මේ විදිහට. ඒ කියන්නේ මේකෙන් සඳහන් කරනවා අපි ලියන්නේ මොන කාරණේ ගැනද කියලා. ලියන්න යන්නේ මොනවා ගැනද? ගොඩක් වෙලාවට letter of request තමයි එන්නේ. කිසියම් ඉල්ලීමක් කරලා ලියුමක් ලියන්න තමයි එන්නේ. ඔයාලට ලියන්න පුළුවන් requesting for a school bus. ඉස්කෝලේට බස් එකක් ඉල්ලනවා. requesting for a loan එකක් ඉල්ලනවා. ඒ වගේ කියන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි ලියන්නේ body of the letter. ලියුමේ හරය body of the letter. මේකෙදි තමයි අපි අදාළ පණිවිඩය ලියන්න තියෙන්නේ. දැන් ඕලෙන් පේපර් එකේ නම් ගයිඩ්ලයින්ස් දෙනවනේ මෙන්න මේ කරුණු දාන්න කියලා. මෙන්න මේ දේවල් ඇතුළත් කරන්න කියලා දෙනවා. එතකොට මේ ගයිඩ්ලයින්ස් වලට අනුව එහෙම නැත්නම් බුලට් පොයින්ට්ස් වලට අදාළව තමයි මේක ලියන්න තියෙන්නේ. එතකොට මේකේ දාන්න ඕන අපි බුලට් පොයින්ට්ස්. එහෙම නැත්නම් ගයිඩ්ලයින්ස්. ගයිඩ්ලයින්ස් වලට අදාළ කරුණු ටික තමයි මේකේ දාන්නේ. හරි. ඒවා දානකොට තමයි කන්ටෙන්ට් එකට ලැබෙන ලකුණු ටික හම්බෙන්නේ. අන්තර්ගතයෙන් ලැබෙන ලකුණු ටික හම්බෙන්නේ වැඩි ප්‍රමාණයක් හම්බෙනවා. කියලා දීලා තියෙන කොච්චර හම්බෙනවද කියලා. හරි. කන්ටෙන්ට් එකට හම්බෙන ලකුණු ටික හම්බෙන්නේ මේක දැම්මොත්. ඒ කියන්නේ ඒගොල්ලෝ ලියන්න කියලා කියන කරුණු ටික අනිවාර්යෙන් දාන්නම ඕන. නැත්නම් ඒ ලකුණු ටික හම්බෙන්නේ නැහැ. හරි. බුලට් පොයින්ට්ස් වල කරුණු විස්තර කළාම බොඩි එක සම්පූර්ණ වෙනවා ලියුමේ. හරි. ඉක්මන් ලියන්න. Right here flash. ඉක්මන් ලියන්න. උඩ ටික හරිනේ උඩ ටිකම කරනවා ඔය body of the letter කියන එක ප්‍රධාන කොටස් තුනකින් යුක්තයි. ඔයගොල්ලෝ පල්ලෙහාට ලියන්න. මම උඩින් ලියනවා. ඔයගොල්ලෝ පල්ලෙහාට ලියාගෙන යන්න. body එක කොටස් තුනකින් යුක්තයි. මුලින්ම ලියනවනේ introduction එකක්. introduction. හැඳින්වීමක් ලියන්න ඕන. හරි. ඊට පස්සේ ලියන්න ඕන further details. හැඳින්වීමක් ලියලා ඒ ඡේදය වෙන් කළා අලුත් ඡේදයක සාමාන්‍ය ඡේද තුනක් වගේ ලියවනම් හරි. ඊළඟ ඡේදේ further details. further කියන්නේ තවදුරටත් විස්තර. details විස්තර. තවදුරටත් විස්තර ලියනවා. further details. තවදුරටත් විස්තර ගත්තාම මේකේ අදාළ පණිවිඩය තමයි දාන්න තියෙන්නේ මැසේජ් එක. ඒගොල්ලෝ ලියන්න කියන කාරණේ තමයි අපිට ලියන්න තියෙන්නේ. ටේප් එකේ දෙනවනේ මේ දේවල් දාන්න කියලා. හරි අවසානයේට කන්ක්ලූෂන් එක කියලා ගන්න පුළුවන්. කන්ක්ලූෂන් එක ලියන්නේ කොහොමද කියලා බලමු. I would be much thankful to you. මම ඔයාලට ගොඩක් ස්තුතිවන්ත වෙනවා if you could consider this matter. ඒ වගේ ඒවා ලියන්නේ කොහොමද කියලා බලමු. මම ඔයාලට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඔයාලට මේ ප්‍රශ්නය සලකා බලන්න පුළුවන් නම් කියලා කාරුණික ලෙස ගොඩක් polite විදිහට තමයි ඒක ලියන්න ඕන. polite වෙන්න ඕන. හරි. should be polite. ආචාරශීලී වෙන්න ඕන. නැත්නම් ඒ ඉල්ලීම සලකා බලන එකක් නැහැ. අදාළ කෙනා. හරි. අවසානයේට වැලියුම ඉවරයි. complimentary clause එකක් කියලා දානවා. ඒ කියන්නේ yours faithfully.
හරි ඒ වගේ දානවා complementary clause ඔබගේ විශ්වාසනීය complementary clause එකක් කියලා කිව්වේ උදාහරණයක් නම් yours faithfully තාක්ෂණ තියෙනවන තරම් හරි අවසානයේට ending එක දාන්න පුළුවන් ඒකදී ඔයාගේ තනතුර මුලින්ම sign එක ඊට පස්සේ නම තනතුර දැම්ම නම් හරි බලමු උදාහරණයක් කොහොමද කරන්නේ කියලා හෙට එක නම් විස් කරගන්න එපා කොහෙත්ම ප්‍රස්තාර ගැන සම්පූර්ණ විභාගයට එන්න පුළුවන් ප්‍රස්තාරයක් එක්කම කරනවා මොකද ගොඩක් අය කරන්නේ ප්‍රස්තාරණි කරන්න ඉන්නේ මේක plan B නේ plan A එක තමයි ප්‍රස්තාර හෙට 4 මාට තියෙනවා ප්‍රස්තාර පිළිබඳ workshop එක හරි හැම විදිහකම වගේ ප්‍රස්තාර කවර් කරනවා මුල දවසේම කරන්නේ ප්‍රස්තාර යාළුවෙක් වෙඩි රූම් ඉන්නවද දැක්කත් කියන්න හරි ending එකේදී thanks කරලා තමයි ඉවර කරන්නේ හරි thank you කියලා දානවා කොහොමද අපි බලමු ලියන්නේ කොහොමද කියලා හරිද හරි මම ඔයාලට මේ ලියද්දී ඔයා කටපාඩම් කරලා තියෙනවනේ වචන මේ කියන්නේ වචන කාණ්ඩ එහෙම නැත්නම් phrases සහ clauses වාක්‍ය ඛණ්ඩ තියෙනවා අපි බලමු මේ මොනවද කියලා ඒවා කටපාඩම් කරලා එතකොට කටපාඩම් කරන් ගිහිල්ලා කෙලින්ම විභාගෙට copy and paste තමයි කරන්න තියෙන්නේ. ඔළුවෙන් copy කරලා paste කරනවා. ලියුවා. හරි. introduction paragraph එක ලියද්දී මේ formal letters වලට අදාළව අර හැඳින්වීමේ ඡේදය කිව්වනේ. අන්නේ introduction paragraph එක ලියද්දී ඔයාලට වැදගත් වෙන වාක්‍ය ඛණ්ඩ කිහිපයක් මම දෙනවා. ගොඩක් තියෙනවා මම කිහිපයක් දෙන්නම්. විතරක් පාවිච්චි කරන්න පුළුවන් කිහිපයක්. හරි. ඔයාලට කියන්න පුළුවන් ඒ කියන්නේ ලියුම ලියන්න පටන් ගන්න මේකේ. I am writing this letter. ඒක තමයි common විදිහ. මම මේ ලියුම ලියන්නේ. I am writing this letter. මම මේ ලියුම ලියන්නේ මොකටද කියලා දෙනවා. I am writing this letter. මම මේ ලියුම ලියනවා to මොකටද? to කියලා අදාළ කාරණාව කියනවා. To inform you. ඒ වගේ කියන්න පුළුවන්. මොන හරි දෙයක් සම්බන්ධව දැනුවත් කරන්න. ඒ වගේ කියන්න පුළුවන්. හරි. To inform you that කියලා මොනවා අදාළ කාරණාව කියන්න පුළුවන්. ඒක එක ක්‍රමයක්. ලියුම ලියන්න පටන් ගන්න පුළුවන්. formal letter එකක් රාජකාරී ලිපියක් ලියන්න පටන් ගන්න පුළුවන් ඒක ක්‍රමයක් ඒක. මේක නම් informal එකට දාන්න පුළුවන්. මේ පාර බොහෝ විට එන්නේ formal letter එකක්. හරි. එහෙම නැත්නම් කියන්න පුළුවන් I එහෙම නැත්නම් we wish to inform you that wish කියන්නේ බලාපොරොත්තු වෙනවා මෙතන. සුබ පතනවා එහෙම නෙමෙයි ප්‍රාර්ථනා කරනවා නෙමෙයි මෙතන. අපි බලාපොරොත්තු වෙනවා to inform දැනුවත් කරන්න ඔයාව මොකක් සම්බන්ධයෙන්ද කියලා කියනවා. හරි. ඒ වගේම ඕනනම් කියන්න පුළුවන් this is to inform you that. This is to inform you that. කියලා දාලා කාරණාව කියනවා. ඒ තවත් ක්‍රමයක්. තව එක ක්‍රමයක් මම දෙන්නම්. හිතන්න මේක තියෙන්නේ පේපර් එකේ එනවා ප්‍රශ්නේ නිවුස් පේපර් ආටිකල් එකකින් ගත්තු දැන්වීමකට තමයි මේක ලියන්නේ. නැත්නම් වෙළඳ දැන්වීමකට ලියනවා. ඒ වගේ ලියන්න කියලා ප්‍රශ්නේ එනවා. එහෙනම් අපි ලියන්නේ this is with reference. This is with reference. ඒ කියන්නේ කිසියම් දෙයක් සම්බන්ධයෙන් කියන එක. This is with reference to the
ඇඩ්වර්ටයිස්මන්ට් ඒ අදාළ දැන්වීම සම්බන්ධයෙන් නැත්නම් කලින් කියපු ලියුමක් සම්බන්ධයෙන් නම් the letter කියලා වාඩි තුරු ටික ලියා ගන්න පුළුවන් ප්‍රශ්නෙට අදාළ විදිහට. කිසියම් ලියුමක් සම්බන්ධයෙන් නැත්නම් ඇඩ් එකක් සම්බන්ධයෙන් කියලා ලියන්න පුළුවන්. හරි ඔය ක්‍රම ටික මතක තියාගන්න. තවත් තියෙනවා හරි හිතන්න තනතුරක් සම්බන්ධයෙන් කියලා. කියනවා I am the secretary of English Literary Association of ඔයාගේ පාසලේ නම දාලා එහෙම පටන් ගන්නත් පුළුවන්. මම තමයි ආනන්ද විද්‍යාලයේ ඉංග්‍රීසි සාහිත්‍ය සංගමයේ ලේකම්. හරි ඒ වගේ කියලා පටන් ගන්නත් පුළුවන්. හරිද? හරියට ඉක්මනට ලියන්න. මේ වාක්‍යෙට කඩපාඩම් කරන් ඉන්න ඕන. ඉක්මනට ලියන්න. ලියලා ඉවරනම් මට මැසේජ් එකක් දාන්න. දැන් තමයි වැඩ කරන්න ඕන. හරි කලින් කොච්චර වැඩ කළත් නොකළත් ඒක තීරණය වෙන්නේ මේ කාලේ කරන වැඩ අනුව තමයි. This is the critical period. මේක තමයි තීරණාත්මක period එක අවධිය. පුලතර වැඩ කරන්න. finished. හරිනේ දෙන්න. දිනක හරිනේ? නෑ සර් පොඩ්ඩක් ඉන්න. ඉක්මනට යන්න. ඉවරනම් කියන්න. හරි සර්. හරි. අයිත් කියනවා හෙට එක නම් මිස් කරගන්න එපා. මොකද plan B තමයි මේක plan A තමයි ප්‍රස්තාර කරන එක. ප්‍රස්තාරේ ලකුණු ගන්න ලේසි ඊට වඩා. හැබැයි මේකටත් පොඩක් හුරු වෙන්න. බැරි වෙලා හරි ඒක ප්‍රස්තාරේ මොකක් හරි අවුලක් වුණා. further details ඊට පස්සේ further details යටතේ එහෙම ඕනේ මෙහෙම කියන්නම්ම කෙලියෙන් දෙන්නම් ඒක අර මම කියවනේ conclusion එක ලියන්න ඕනේ කියලා අවසානයේ දැන් හිතන්න අදාළ කාරණාව කිව්වා හිතන්න ස්කූල් බස් එකක් ඉල්ලුවා කියලා ඉස්කෝලේ ස්කූල් බස් එකක් ඉල්ලුවා ඒ අදාළ කාරණාව කිව්වා ඊට පස්සේ අපිට ස්කූල් බස් එකක් ඕනේ කියලා එකපාරට දඩස් කරලා නවත්තනවාද thank you very much නෑ මම ගොඩක් කාරුණික වෙනවා එතකොට ස්තුතිවන්ත වෙනවා ගොඩක් ඔයාලට පුළුවන් නම් මේ ඉල්ලීම සලකා බලන්න ඒ වගේ කියන අන්තිමට ආයෙත් තමයි මේ කන්ක්ලූෂන් කියලා අපි යන්නේ ඒක කියන්න පුළුවන් ක්‍රම තියෙනවා ඒක පොඩ්ඩක් කටපාඩම් කරගන්න ඕන හරි ඒක කියන්න බලන්න මෙහෙම ලියන්න I would be glad if you could consider glad කියන්නේ සතුටු මේකත් එක conditional type එකක් තමයි I would be glad මම සතුටු වෙනවා හැබැයි ඔයගොල්ලෝ දන්න type 1 type 2 type 3 නෙමෙයි I would be glad mixed conditional කියලා කියනවා if you could consider නැත්නම් would දාන්න පුළුවන් මෙතන consider කියන්නේ සලකා බලනවා I would be glad මම සතුටු වෙනවා if you could consider නැත්නම් would consider this request මේ ඉල්ලීම consider කියන්නේ සලකා බලනවා this request මේ ඉල්ලීම request කියන්නේ ඉල්ලීම කියලා කියන්න පුළුවන් ඒ විදිහට ඉවර කරන්න පුළුවන් මම ගොඩක් සතුටු වෙනවා
ඔයාලට මේ ඉල්ලීම සලකා බලන්න පුළුවන් නම් සර් කෙනෙක්ට කියන්නේ මැනේජර් කෙනෙක්ට වගේ. හරි. තව පුළුවන් මෙහෙම. තවත් ක්‍රමයක්. I would be නැත්නම් I shall be දාන්න පුළුවන්. I would හෝ shall දෙකේ එකක් මම ස්ලෑෂ් දාලා දානවා. be much කියන ගොඩක් thankful ස්තුතිවන්ත to you මම ඔයාලට ගොඩක් ස්තුතිවන්ත වෙනවා කියලා යන්නත් පුළුවන්. ඊට පස්සේ if you could ඔයාලට පුළුවන් නම් අපිට ඕඩර් එකක් හරි වෙලාවට එවන්න කියලා. කිසියම් ආයතනයක කාට හරි යවනවා. ඒත් මැනේජර් කෙනෙක්ට වගේ. if you could supply the order ඔයාලට පුළුවන් නම් supply කරන්න, සපයන්න order ඇනවුම හරි වෙලාවට on time කියන්නේ හරි වෙලාවට. ඒ වගේ කියන්නත් පුළුවන්. මොකද්ද මේකේ තේරුම? I would be much thankful. මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. කාටද? to you ඔබට. if you could ඔයාට පුළුවන් නම් supply සපයන්න order ඇනවුම on time නිසි වෙලාවට හරි වෙලාවට. හරි. thankful grateful කෘතඥ පූර්ව වෙනවා සමාන පද. තව එක ක්‍රමයක් මම දෙන්නම්. ඒ ඇතියක් දැනට. I would be much obliged to you කියලා if you could කියලා දාලා කාරණාව කියන්න පුළුවන්. obliged කියන්නේ මෙතන කෘතඥ පූර්ව වෙනවා කියන එක තමයි. මම ලස්සන එක මතක් වුණා. මෙතන කියන්න පුළුවන් if you could ඔයාලට පුළුවන් නම් මේ දැවෙන ප්‍රශ්නෙට විසඳුමක් දෙන්න. කොහොමද කියන්නේ? give a solution කියන්නේ විසඳුමක්. ඔයාලට පුළුවන් නම් දෙන්න විසඳුමක්. give දෙනවා solution විසඳුමක්. මේ දැවෙන ප්‍රශ්නය සඳහා සඳහා this මෙම දැවෙන ප්‍රශ්නෙට කියන්නේ යටිලියුව තේරෙනවද? දැවෙන ප්‍රශ්නෙට කියන්නේ burning issue. burning issue කියන්නේ දැවෙන ප්‍රශ්නය. හරි. එතන ing form එක නාම විශේෂණයක් වෙනවා නේ. හරි. දැන් අපි ප්‍රශ්නයක් අරන් බලමු. ඉක්මනට ලියන්න. එදා මොඩම අතරමාට පුළුවන් නේද? ඊට වඩා පස්සට ගන්න ඕන නම් කියන්න පහ මාර වගේ ඕන නම් ඒක කියන්න. හෙට එක මිස් කරගන්න එපා කොහෙත්ම ප්‍රස්තාර කරන්නේ. හරිද? මොකක්ද? ඔව් ඒක විතරක් මකන්නම්. ඒ එකම වාට කියන්න පුළුවන් මෙහෙම දෙයක්. ඉක්මන් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා කියලා. මේකටම අපිට තවත් එකක් එකතු කරන්න පුළුවන්. ඉක්මන් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා කියලා කියන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. ගොඩක් ලේසි ක්‍රමයක් තමයි මේක. මාස් කඩපාඩම් කරගෙන හිටිය ක්‍රමයක්. ඉස්කෝලේ යද්දී in anticipation of an early reply. early reply කියන්නේ ඉක්මන් පිළිතුරක්. in anticipation anticipate කරනවා කියන්නේ බලාපොරොත්තු වෙනවා. expect hope සමාන පද. anticipate in anticipation කියන්නේ බලාපොරොත්තු වෙන්
මොකද්ද of an early reply ඉක්මන් පිළිතුරක් බලාපොරොත්තු වෙන කියලා කියන්න පුළුවන්. තවත් ගොඩක් ප්‍රසිද්ධ කියමනක් ක්‍රමයක් තියෙනවා. I look forward. මේක අර වැරදි හදන්න තේල තිබ්බා papers වල. I look forward මම බලාපොරොත්තු වෙනවා. I look forward කියන්නේ බලාපොරොත්තු වෙනවා. To hearing from you. ගොඩක් අදට ග්‍රාම පොයින්ට් එක පොඩේ බලන්න. මම කියලා දීලා තියෙනවා to එකට පස්සේ එන verb එකට ing දාන්න බෑ කියලා. to plus infinitive විතරයි කියලා. ඔව් ඒක එහෙම තමයි. හැබැයි එකෙන් ඒ නීතිය පිටපයින් අවස්ථා තුනක් තියෙනවා ඉංග්‍රීසි වල. ඉතිරි අවස්ථා දෙක තවත් ඉස්සරහට යද්දි ඉගෙන ගන්න. එක අවස්ථාවක් තමයි මේක. to එකට පස්සේ සාමාන්‍යයෙන් දාන්න පුළුවන් present tense එකේ verb එක. infinitive විතරයි. ing දාන්න පුළුවන් එක අවස්ථාවක් තමයි මේක. තවත් අවස්ථා දෙකක් තියෙනවා. හරි. I look forward මම බලාපොරොත්තු වෙනවා to hearing from you. ඒ කියන්නේ ඔයාගෙන් පිළිතුරක්ම තමයි. ඔක ඕන I am looking forward to උනත් කියන්න පුළුවන්. I am looking forward කියලා උනත් ඒත් හරි. ing form එක ගත්තත් ඒකත් හරි. I am looking forward to hearing from you කියලා යන්න පුළුවන්. ඒක වෙත් හරි. හරි. දැන් ප්‍රශ්නය බලන්න. විභාග ප්‍රශ්නයක් හා සමාන එකක් දෙන්නම් මම. විභාග ප්‍රශ්නය තමයි මේක. past paper question එක. හරිද? ප්‍රශ්න ලියා ගන්න. question එක. You are the secretary. You are the secretary. ඔයා තමයි ලේකම්. මොකේද? Of the English Literary Association. ඔයා තමයි ලේකම් ඉංග්‍රීසි සාහිත්‍ය සංගමේ of your school. ඔයාගේ පාසලේ. හරි. ඔයා තමයි ඔයාගේ පාසලේ ඉංග්‍රීසි සාහිත්‍ය සංගමේ ලේකම්. හරි. හොඳම ක්ලබ් එකක් ඉස්කෝලේ තියෙන සංගමයක්. You have organized. ඔයා සංවිධානය කරලා තියෙනවා. tense එක present perfect. You have organized a drama concert. මතක ඉස්සලා කියනවා මේක letter writing වලට අදාළව PDF එකක් දාලා තියෙනවා ගොඩක් වැදගත්. group එකට දාලා තියෙනවා. ගොඩක් spoken English වලට බර වචන හැමත් ඒකේ තියෙනවා. හරි ඔයගොල්ලෝ ඩ්‍රාමා කොන්සර්ට් එකක් සංවිධානය කරන්න යනවා නාට්‍ය ප්‍රසංගයක්. හරි මොකද ලියන්න කියන්නේ? write a letter ලියුමක් ලියන්න. කාටද? to the manager කළමනාකරුට. manager command noun එකක් m simple. to the manager of the People's Bank. මහජන බැංකුවේ මැනේජර්ට ලියුමක් ලියන්න. හරි මෙතන ටයිටල් එකක් නිසා වීක් කැපිටල් එක. නමක් නේ. in your area. ඔයාගේ පළාතේ. හරිද? මොකක් ඉල්ලලා ලියන්නේ? නෝඩින් දාන්න.
requesting for a sponsorship. Requesting illa mean request එක නිතර යන වචනය for a sponsorship. අනුග්‍රාහකත්වයේ ඉල්ලන sponsorship අනුග්‍රාහකත්වය for this event. මේ උත්සවය නැත්නම් අංගය සඳහා. හරි. include කියලා මෙන්න මෙතන bullet points ඒවා අනිවාර්යෙන් දාන්න ඕන page එකේ. නැත්නම් content එකට අදාළ ලකුණු ටික දෙන්නේ නැහැ. date දිනය time එක වෙලාව and the venue ස්ථානය of the concert. concert එක පවත්වන දිනය, වේලාව සහ ස්ථානය. venue කියන්නේ ස්ථානය. අපි notice එළියදී ඊට ටික දානවා. හරි වෙන පළවෙනි bullet point එක. දෙවෙනි bullet point එක. The purpose. අරමුණ of this event. හරි 99ක වගේ සම්පූර්ණතාවක් තියෙනවා ඉන්ෆෝමල් එකක් නොවි ෆෝමල් ලෙටර් එකක් එන්න මේ පාර ඒක නිසා ගොඩක් වැදගත් ඊළඟ bullet point එක what you do with the money what කියන මෙතන දේ you do ඔයා කරන දේ you do කියන්නේ ඔයා කරනවා what you do ඔයා කරන දේ with the money සල්ලි වලින් හරි ඒ ලැබෙන සල්ලි වලින් අදහස් කළේ ඒක දිගට තියෙනවා ලැබෙන සල්ලි තමයි අදහස් කරන්නේ what you do with the money earned from the concert උපයාගත්තු සල්ලි වලින් concert එකේ ඔන්න එක දාන්නම් earn උපයාගත්ත earn කරපු from the concert එකේ ඊට පස්සේ request for a sponsorship ඉල්ලන්නලු request for ඉල්ලන්න sponsorship අනුග්‍රාහකත්වයේ ඉල්ලන්න ඔය ටික තමයි කියන්නේ විස්තර කරන්න කියලා කියන්නේ. අපි බලමු ලියුම ලියන්නේ කොහොමද කියලා. හරි නේද? ඉක්මනට ප්‍රශ්න ලියලා. කටින් ලෙටර්ස් ඕනේ නැහැ නේ. assess කරන අහලා තියෙනවා assess කරන අපි කළා තියෙනවා අන්තරම් YouTube channel එකේ බලන්න පුළුවන් පාඩම් තියෙනවා ඒ සම්බන්ධයෙන් වෙනම දවසක් කරනවා දවසක් කරා සතියේ දවස් දෙකක් තියෙනවා මේ මාසේ වැඩිපුර ටාගට් කරන්නේ ලියන ප්‍රශ්න තමයි වැඩිම ලකුණු හම්බෙන්නේ ලියන ප්‍රශ්න වලට හරිද ලියලා ඉවර නම් කියන්න උත්තර දෙන්න ඉවර කටි මැසේජ් කරන්න I have finished කියලා
finished. Ashin has finished. Subodha හරිද? හෙට ක්ලාස් එකට බැරි අය ඉන්නවනේ මට පොඩ්ඩක් කියන්න. වෙලාව වෙනස් කරන්න මම try එකක් දෙන්නම්. හෙට එක කොහෙත් මිස් කරගන්න එපා. හරි සර්. හරි. දිනක හරිද? හරි සර්. හරි. එහෙනම් මකුවා. කවුරු හරි ලියනවා කියන්න. දැන් ඔය ලියපු බුලට් පොයින්ට්ස් ටික ඒ ඉල්ලන දේ අනිවාර්යෙන් කන්ටෙන්ට් එක ඇතුලේ තියෙන්න ඕන. අන්තර්ගතය ඇතුලේ තියෙන්න ඕන. බොඩි පැරග්‍රාෆ්ස් වල ඒවා ලියුවා නම් හරි. හරි අපි ලියමු. මුලින්ම මොකක්ද දාන්නේ? senders address නේ යවන කෙනාගේ ලිපිනේ. අපි ලියමු වම් පැත්තෙන් එතන රූලර් ළඟින් left align කරලා then the secretary ලේකම් the title එකක් නිසා S capital දාන්න. secretary command noun එකක් ඒකට title එකක් නිසා S capital දාන්න. කමාවක් දානවා. ඒ punctuation marks හරි වැදගත්. ඒවත් ලකුණු හම්බ වෙනවා. mechanics of writing යටතේ මුළු සම්පූර්ණ පේපර් එකේම උනා punctuation marks, commas, question marks, exclamation marks, inverted commas ඒවට simple capital හරියට දානවට විශේෂයෙන් ලකුණු හම්බ වෙනවා. ලකුණු මේ වගේ ප්‍රශ්න වල සාමාන්‍ය ලකුණු දෙකක් වගේ වෙන් කරනවා. 10න් දෙකක් වගේ. හරි. ලේකම් මොකේද? ඒත් නමක් නිසා සියලුම අකුරු කැපිටල් මුල් අකුරු. නමක් නිසා හේතුව. English Literary Association. හරි. ඉංග්‍රීසි සාහිත්‍ය සංගමයේ ඉස්කෝලේ නම දාන්න. අපි දෝ පිළියන්දල සෙන්ට්‍රල් කොලෙජ්. කොහෙද පිළියන්දල ඊට පස්සේ ඉස්කෝලේ ගන්නවා මේ ලියන්නේ ආ. එතකොට ආගේ ගෙදර ඇඩ්‍රස් එක දාන්න එපා. හරි. ඊට පස්සේ full stop. මෙතන full stop. date එක දාන්නද දිනේ කාවද්ද? 2000 දිනේ. අද දිනේ දාන්න එපා. ලියන දවස් දිනේ දාන්න. ඒතකොට අතන 3 තමයි දාන්න තියෙන්නේ. මාර්තු 4 තමයි ලියන්නේ. එතන 2 3 වෙනවා ඉච්චරයි. full stop. date එක දාන්න. තව ඕන 4th of February 2021 කියලා එහෙම දාන්නත් පුළුවන්. මේක මෙලෙසිදි. date එක month එක year එක. හරි. senders address හරි. ඊට පස්සේ rule එක ඇරලා receivers address වම් පැත්තේම left align කරලා ලියන්න. හරි receivers address අපි දාමු. මෙතන තර title එකක් නිසා n capital ගන්න. The manager මොකද්ද? මහජන බැංකුව. People's Bank. B capital එකේ මෙතන title එකක් නිසා මාතෘකාවක්. ඒ නමක් නේ මෙතන යන්නේ. ඒකයි. මොකද්ද? area එක ඒත් පිළියන්නේ නේ. වාල් ප්‍රදේශයේ නම දාන්න පුළුවන්. හරි අන්තිමට full stop. commas දාලා අන්තිමට full stop. හරි. එතකොට මේ format එක ලියනකොට විතරක් හරියට නිවැරදි format එක ලියනකොට විතරක් මේවා සහ ඊට පස්සේ title එක දාලා වචනාවේ වෙන මේ letter එකේ වෙන මොකුත් ලියුවේ නැතත් අර body paragraph එකේ කරුණු ලියුවේ නැතත් ඒව වැරද්දුවත් මේ format එක හරියට ලියනකොට ලකුණු 3ක් වගේ හම්බ වෙනවා. 10න් 3ක්. හරිද? මකන්නද? හරි සර්. හරිනේ හැමෝම එහෙනම්. ඊට පස්සේ දාන්න තියෙන්නේ අදාළ මැනේජර් අමතන්න තියෙන්නේ.
හරි මෙතන පල්ලෙහෙන් පල්ලෙහෙන් මේක රූලක් ඇරලා පිළියන්දල කිව්වා කියන්නේ ලබන්නාගේ ලිපිනය කියලා ලියලා රූලක් ඇරලා ආමන්ත්‍රණය සැලියුටේෂන් එක dear sir මෙතන D double E R දාන්න එපතර සර් මුවා වෙනවා සර් කියනට D E A R ආදරණීය D double E R කිව්වොත් මුවා හරි dear sir කියලා කිව්වා ආමන්ත්‍රණය කළා සමාවත් දැම්මා මෙන්න මෙතන දානවා underline topic එක හරි දැන් මෙතන මොකද්ද ඉල්ලන්නේ බලන්න ප්‍රශ්නේ මොකද්ද ඉල්ලන්නේ කියලා හැමතිස්සෙම උත්තරේ ලියන ගමන් ප්‍රශ්නෙත් කියවන්න ඒක මතක තියාගන්න ඊට එකක් ලියද්දී උනත් නැවත පොඩ්ඩක් ලියන අතරේ ප්‍රශ්නේ කියවන්න එතකොට ඒ කන්ටෙන්ට් එකට අදාළ කරුණු ටික හැලෙන්නේ නැහැ වගේ අපි පුළුවන් නම් මේකට අදාළ රචනාවක් ලියනවා වගේ පොඩි මයින්ඩ් මැප් එකක් හදාගන්න කටුසටහනක් හදාගන්න මම මෙන්න මේ කරුණ තමයි ලියන්න යන්නේ පොඩි කටුසටහනක් හදාගෙන ලියනවා නම් වඩා හොඳයි හරි බලන්න ප්‍රශ්නේ කියවල මොනවද ලියන්න තියෙන්නේ මොකද ඉල්ලන්නේ a letter of request නේ යමක් ඉල්ලීමක් මොකද ඉල්ලන්නේ sponsorship අනුග්‍රාහකත්වය තමයි ඉල්ලන්නේ හරි ඔයාලා ලියන්න පුළුවන් requesting for a sponsorship requesting for a sponsorship අනුග්‍රාහකත්වය ඉල්ලනවා හරි ඊට පස්සේ අපි ලියමු මම මේ ලියුම ලියන්නේ පටන් ගමු අපි හැඳින්වීම හරි දැන් බොඩි පැරග්‍රාෆ්ස් ලියන්න යන්නේ බොඩි පැරග්‍රාෆ්ස් වල මුලින්ම අපි ලියන්නේ ඉන්ට්‍රොඩක්ෂන් පැරග්‍රාෆ් එකක් හඳුන්වා දීමේ ඡේදයක් අපි ඒක ලියමු I am writing this letter කෙටි යොදම් පාවිච්චි කරන්න යන්න එපා written english නිසා පොඩි සමාවක් දෙනවා informal letters වල නම් ඒකට formal letters වල කෙටි යොදම් දාන්නෙම එපා I am කියලා දාන්නෙම එපා I am writing this letter මම මේ ලියුම ලියන්නේ ඔය විදිහට පටන් ගන්නවා මොකටද ලියන්නේ ඔයාගේ විශේෂ උදව්වක් බලාපොරොත්තු වෙන අත්‍යවශ්‍ය උදව්වක් බලාපොරොත්තු වෙන කොහොමද කියන්නේ expect බලාපොරොත්තු වෙනවා බලාපොරොත්තු වෙන expecting and essential අත්‍යවශ්‍ය essential කියන්නේ අත්‍යවශ්‍ය help උදව්වක් ඔයාගෙන් from you මම මේ ලියුම ලියන්නේ ඔයාගෙන් අත්‍යවශ්‍ය උදව්වක් බලාපොරොත්තු වෙන්න දැන් මෙතෙන්දී නම් අපිට මේ ඉන්ට්‍රොඩක්ෂන් පැරග්‍රාෆ් එකේදම මේකේ අර බුලට් පොයින්ට්ස් ගොඩක් තියෙන නිසා මේකටම අපි දාමු මොකද්ද කාරණාව කියලා කියමු. හරි. ඒ ඡේද ගොඩක් ඒ කියන්නේ කරුණු ගොඩක් තියෙනවා නම් ඡේද ගන්න වැඩි කරන්න පුළුවන්. එහෙම නැත්නම් එක ඡේදයෙන් උනත් ගන්න පුළුවන්. මේකට පස්සේ අදාළ කරුණු ටික එකටම දාන්නත් පුළුවන්. අපි බලමු මෙහෙම. හරි. මොකද්ද කාරණාව? ලියන්න the English Literary Association ඉංග්‍රීසි සාහිත්‍ය සංගමය of පිළියන්දල Central College දැන් මේ මොකක්ද අත්‍යවශ්‍ය උදව්ව කියලා කියනවා the English Literary Association of පිළියන්දල Central College සංවිධානය කරලා තියෙනවා has organized ඇයි මෙතන has කියලා ගත්තේ ඇයි have කියලා නොදැම්මේ පිළියන්දල
මධ්‍ය මහා විද්‍යාලයේ ඉංග්‍රීසි සාහිත්‍ය සංගමය තමයි ඔෆ් එකට කලින් තියෙන ඉංග්‍රීසි සාහිත්‍ය සංගමය තමයි මේ වාක්‍යයේ උත්තේ. එයා තමයි සබ්ජෙක්ට් එක. එයා තමයි කර්තෘ. එයාට අනුව තමයි ක්‍රියාපදේ තියෙන්නේ. සංගමය කියන්නේ මෙතෙන්දි එක යුනිට් එකක් කියලා අරන් තියෙනවා. එක යුනිට් 1 යුනිට් එක ඒකකයක්. ඒක නිසා ඒක වචන කියලා අරන් තියෙනවා. ඒක බහුවචන වෙන අවස්ථාවත් අපි පොඩි කාලේ 9 වසරේ වගේ ඉගෙන තියෙනවා නේද? සාමාන්‍යයෙන් මෙහෙම එකේ සංගමයක් වගේ ගත්තොත් ඒක වචන කියලා ගණන් ගන්නවා. හරි. මේකේ උත්තේ වෙන්නේ පිළියන්දල සෙන්ට්‍රල් කොලෙජ් නෙමෙයි. ඒක ළඟින් තිබ්බා කියලා. The English Literary Association එක තමයි උත්තේ වෙන්නේ. මේවා ගොඩක් වැදගත් වෙන ප්‍රස්තාර ලියද්දි ඒක මම හොඳට පැහැදිලි කරනවා හෙට. මම අරගන්න එපා ගොඩක් අය වරද්දනවා ඒක. එතන. ඒකෙන් ලකුණු ලැබෙන ගොඩක් අයට ප්‍රස්තාරවලදී. හරි. සංවිධානය කරලා තියෙනවා. මොකද්ද? මොකද්ද මේක කියන්නේ? A drama concert. නාට්‍ය ප්‍රසංගයක්. A drama concert. හරි. පවත්වන්නට. ඒ කියන්නේ අනාගතේ පවත්වනවා. To be held. To be held passive voice. ඒ කියන්නේ මේක කිසියම් කෙනෙක් විසින් අනාගතේ පවත්වනවා. To be දාලා hold කියන්නේ පවත්වනවා. එයාගේ past participle දානවා. To be held in the main hall. ප්‍රධාන ශාලාව ගන්න මේක පවත්වන්න නියමිත. හරි. හරි. ඉතින් ලියන්න. දැන් අපිට දෙන්න කියන ඩේට් එක දෙන්න කියන ටයිම් එක දෙන්න කියන වෙනියු එක දෙන්න කියනවා. ඒ ටික දෙන්න තියෙනවා. හරි. අපි ඊළඟ ඡේදයෙන් ඒ ටික ගමු. ඉක්මනට right in a flash. delay වෙනවා කියන්නේ හරි කාරණා මොකද්ද කියලා ගෙටින් කිව්වා. ඉතින් අපි දාමු ඒ ගැන විස්තර ටික. හරි. අපි දාමු the above ඊළඟ ඡේදය දැන් ලියන්න. The above event ඉහත අංගය උත්සවයේ මෙතන අංගය පවත්වනු ලබාවි. passive voice simple future passive voice will be එක past participle will be held පවත්වනු ලබාවි. the above event will be held පවත්වනු ලබාවි. අපි දිනයක් දාමු. දිනේට කලින් on දානවා. on අපි දාමු on 2nd of April අප්‍රේල් 4 2021 2021 අප්‍රේල් 4 කවා දාන්න. හරි දිනේ දුන්න අපි වෙලාවක් දෙමු at 10 am පෙරවරු 10ට. ඔන්න මෙතන අපහො දෙන්න පුළුවන් එකටම දෙන එක හොඳයි. කලින් දුන්නත් අපි ආයෙ දෙමු. at the school main hall පාසලේ ප්‍රධාන ශාලාව. at the main hall of the school කියනවා වඩා හොඳයි. at the main hall ප්‍රධාන ශාලාවේ මොකේද of the school පාසලේ. school main hall කියනකට වඩා හොඳයි. වඩා ලස්සනයි main hall of the school කියනවා. main hall එක මොකටද ඇති? පාසලට. පාසලේ ප්‍රධාන ශාලාව.
හරි date එක time එක වෙන එක කිව්වා. එතකොට ඒකට ලකුණු හම්බ වෙනවා. දැන් අරමුණ කියන්න ඕන. හරි. ඊට පස්සේ අපෙන් අහන ඊළඟ bullet point එක අරමුණ. bullet points තුනක් තියෙනවා නම් එකටම අරන් ලියන්න පුළුවන්. මේක පොඩක් bullet points වැඩිපුර දීලා තියෙනවා. bullet points ගන්න දිග නම් ඔයාලට ඡේද වෙන් කරන්නත් පුළුවන් ඒ විදිහට. ඒක හරියට organize කරගන්න පුළුවන් වාට. හරි. purpose එක අරමුණ කියන්නේ මේක. මොකද අරමුණ? ඇයි මේක සංවිධානය කරන්නේ? අපි කියන්නේ. The purpose අරමුණ of this program මම ඔෆෙන් IT හැංගෙවුවා of this program මේ වැඩසටහනේ අරමුණ of එකෙන් IT හැංගෙවුවා මොකේ අරමුණද මේ වැඩසටහනේ අරමුණ the purpose of this program is වන්නේ to give දෙන එක ඔයාලට කැමති අරමුණක් දාන්න පුළුවන්. To give our members අපේ සමාජිකයන්ට දෙන එක මොනවද? අපි දාමු ප්‍රැක්ටිස් එකක් දෙන එක. ප්‍රැක්ටිස් කිව්වම මේක ප්‍රැක්ටිස් එකක්. ඒක ක්‍රියාපදයක්ද නාමපදයක්ද මෙතන? පුහුණු වීමක් නාමපදයක්. නාමපදයක් නම් අපි දාන්නේ CE නෙමෙයි. ප්‍රැක්ටිස්. පුහුණු වෙනවා නම් ST මෙතන S එක. ක්‍රියාපදේ නම් S, නාමපදේ නම් C. හරි. පුහුණුවක් දෙන එක අපේ සමාජිකයන්ට මොනව සම්බන්ධයෙන්ද? මෙතන ගන්න පුළුවන් ගැන පිළිබඳ කියලා on කියලා. on කියන්නේ ගැන පිළිබඳ මෙතන තේරුම on. එතන about උනක් ප්‍රශ්නයක් නැහැ on. අපි දාමු stage management. වර කැමති එකක් දාන්න පුළුවන්. ස්ටේජ් එක හරියට මැනේජ් කරගන්න එක කියන්නේ නාට්‍ය සම්බන්ධයෙන් එහෙම. හරියට කොහොමද ස්ටේජ් එක කළමනාකරණය කරගන්නේ වේදිකාව. and acting කියන රංගපෑම ගැන. රංගපෑම ගැන සහ අර ස්ටේජ් එක හරියට කළමනාකරණය කරගන්න එක ගැන පුහුණුවක් ලබා දෙන එක තමයි මේකේ අරමුණ. ප්‍රධාන අරමුණ. ඒ අතරේ අපි සල්ලිත් හොයාගන්න බලාපොරොත්තු වෙනවා. ඒකත් අපි කියමු. meanwhile මේ අතරේ meanwhile කියන්නේ මේ අතරේ තමයි අතරතුරේ අපි බලාපොරොත්තු වෙනවා we hope to collect අපි බලාපොරොත්තු වෙනවා එකතු කරගන්නට some money මුදල් ටිකක් මොනවා වගේද? හරි meanwhile කියන්නේ මේ අතරතුරේ we hope අපි බලාපොරොත්තු වෙනවා to collect එකතු කරගන්නට මුදල් පොඩ්ඩක් මොකටද? මොනවා වගේද? by selling විකිණීම මගින් by selling tickets විකිණීම මගින් කාටද? to the public. හරි මහ ජනතාවට ටිකට් විකිණීම මගින් මුදල් හොයාගන්නත් බලාපොරොත්තු වෙනවා. හරි අරමුණ කිව්වා දැන්. අරමුණු දෙකක් තියෙනවා. එකක් සල්ලි හොයන එක. අනිත් එක කට්ටියට පුහුණුවක් ලබා දෙන එක. සමාජිකයන්ට සංගමේ. හරි සල්ලි වලින් කරන්න යන දේ කියන්න කියලා කියනවා. අපි එකක් කියමු. the money සල්ලි මොන moneyද මේ කලින් කියපු සල්ලි it's the money earned උපයාගත්තු සල්ලි the money earned උපයාගත්තු සල්ලි will be used the money earned තමයි මේ වාක්‍යයේ subject එක උපයාගත්තු සල්ලි හරි සල්ලි විස්තර කරනවා earn කියන past participle එකෙන් ඒක මෙතෙන්දී නාම විශේෂණයක් වෙනවා ඒ නාම විශේෂණයෙන් සල්ලි කියන නාමපදේ විස්තර කරනවා the money earned උපයාගත් මුදල් ඒක පාවිච්චි කරනවා කිසියම් කෙනෙක් විසින් අනාගතේ will be used will be spent වියදම් කරනු ලබාවි spent කියන වඩා හොඳයි will be එක past participle passive voice simple
future passive voice මේ උපයාගත්තු සල්ලි ඒක තමයි මේ වාක්‍යයේ ක්‍රියාවට ලක්වන දේ will be spent ඒක කිසියම් කෙනෙක් විසින් අනාගතේ වියදම් කරනු ලබාවි මොකටද will be spent for the development for කියන්නේ සඳහා the development සංවර්ධනය සඳහා මොකේද of our school අපේ පාසලේ සංවර්ධනය සඳහා කියලා දාන්න for the development of our school පේනනේ ඇටමැටික පේන්න නැත්නම් කියන්න හරි උපයාගත් සල්ලි වලින් මොකද්ද කරන්න කියලා කිව්වා හරි ඊට පස්සේ ඒගොල්ලෝ කියන්නේ මොකද්ද request for a sponsorship හරි දැන් අන්තිම කොටස ඉල්ලන්නලු ඉල්ලා සිටින්නලු අනුග්‍රහකත්වය request for a sponsorship අනුග්‍රහකත්වයේ ඉල්ලා සිටින්නලු මොකන්නද ඉපල්ලිය හරිද සුබෝධ හරිද දිනක ඉවරනම් කියන්න උඩ පෙළි හතර හරිනේ ඉවරයි සර් උඩ පෙළි හතර විතරම කන්න මම දැනට හරි අපි දැන් අනුග්‍රහකත්වයේ ඉල්ලන්නේ නැහැ. ඒක අපි වෙනම ඡේදයකින් ඉල්ලමු. හරි. at present වර්තමානයේ we face අපි මුහුණ දෙනවා. නැත්නම් අපි ගමු ලස්සන ක්‍රමයක් තියෙනවා කියන්න පුළුවන් ඊට වඩා we experience අපි අත්දැකීම් ලබන මේ දවස්වල experience කියන මෙතන ක්‍රියාපදයක් හරි අත්දැකීම් ලබනවා we experience මොනවද some financial problems some කියන්නේ කිහිපයක් financial problems ආර්ථික ප්‍රශ්න මේ දවස්වල අපි ආර්ථික ප්‍රශ්න කිහිපයකට මුහුණ දෙනවා අත්දැකීම් ලබනවා හරි කෙටියෙන් එක කිව්වා ඒකයි මේ සල්ලි ඉල්ලන්නේ අනුග්‍රහකත්වය ඉල්ලන්නේ වාගේ බැංකුවෙන් සල්ලි ඉල්ලන්නේ මැනේජර් කෙනෙක්ට දෙන්න පුළුවන් වන්තන සල්ලි ස්පොන්සර්ෂිප් දෙන්න පුළුවන් හොඳට හරි එම නිසා therefore එම නිසා නැත්නම් hence දාන්න පුළුවන් එහෙයින් so ඒ වගේ දාන්න පුළුවන් therefore දැන් අපි කියමු කීයක් වගේ ඉල්ලනවද කියලා we expect අපි බලාපොරොත්තු වෙනවා a sum of sum කියන්නේ අතන එකතුවක් a sum of කීයක් වගේද කැමති ගණන් දාන්න කීයක් ඉල්ලනවද අපි දාමු 25000 ලියනවට නැහැ වගේද මේක 25000ක් ඉල්ලන්නේ 25,000 rupees හරි එම නිසා අපි බලාපොරොත්තු වෙනවා රුපියල් 25000ක් වගේ සල්ලි හරි 25000ක එකතුවක් as a donation ණයක් විදිහට නෙමෙයි පරිත්‍යාගයක් ලෙස as a donation කියන්නේ පරිත්‍යාගයක් donation දැකලා තියෙනවද donate කරනවා කියලා සල්ලි එකතු කරන තැන්වල කැට එහෙම තියෙනවා donation හරි එම නිසා අපි බලාපොරොත්තු වෙනවා රුපියල් 25000ක වගේ donation එකක් පරිත්‍යාගයක්
රුපියල් 25000 වගේ මුදල් ප්‍රමාණයක් as a donation පරිත්‍යාගයක් ලෙස. මෙතන as කියන්නේ ලෙස. එම නිසා අපි බලාපොරොත්තු වෙන රුපියල් 25000 as a donation පරිත්‍යාගයක් ලෙස. කොහෙන්ද කාගෙන්ද ඔයාගෙන්ද නැහැ from your bank බැංකු account එකෙන් තමයි අඩු වෙන්නේ කොමර්ස් කරන්න ගන්නවා from your bank හරි තවත් ඕනනම් දිගට කියන්න පුළුවන් අපි කෙලිය මේක අවසන් කරමු අවසානයේට අපි කාරුණික වශයෙන් අපි කාරුණික ඔයාගේ මේ දේ බලාපොරොත්තු වෙනවා කොහොමද කියන්නේ අපි කියමු ඊට පස්සේ ඒක වෙනම ලියන්න we kindly request අපි කාරුණිකව ඉල්ලා සිටිනවා ඔයාගෙන් to inform දැනුවත් කරන්න කියලා us අපව මොකද්ද your decision අපි කාරුණිකව we kindly ඉල්ලා සිටිනවා you to inform ඔයා තමයි දැනුවත් කරන්න ඕන us අපව ඔයාගේ තීරණය your decision ඔන්න ලස්සන වචනයක් තියෙනවා at your earliest convenience ලස්සන ෆේස් එකක් at your earliest convenience at your earliest convenience කියන්නේ පුළුවන් තරම් ඉක්මනට as soon as possible හරි අපි කාරුණිකව ඉල්ලා සිටිනවා අපිව දැනුවත් කරන්න කියලා වගේ තීරණය සම්බන්ධයෙන් يعني පුළුවන් ද බැයිද කියලා සල්ලි දෙන්න පුළුවන් තරම් ඉක්මනට at your earliest convenience හැකි තරම් ඉක්මනින් as soon as possible තවන්න මෙතෙන්ට වාට කටපාඩම් කරගෙන ඉතින් දාන්න පුළුවන් I would be much thankful to you if you could consider this matter ඒ වගේ දාන්නත් පුළුවන් හරි අවසානයේ අපි කියමු ඊට පස්සේ වෙනම මේකට මම අල්ලලා දාන්න පුළුවන් in anticipation of an early reply අපි කලින් කරගත්ත කඩපාඩම් කරලා මේකට දාන්න ඉක්මන් පිළිතුරක් බලාපොරොත්තු වෙන අපේක්ෂාවෙන් එමෙත I am looking forward to hearing from you එහෙම දාන්න පුළුවන් මේක වෙනුවට කියලා yours faithfully කියලා අවසන් කරන්න තියෙන්නේ තුලට එක ඉවරයි හරි මේකේ අර කරුණු ගන්න වැඩි නිසා වචන 100ට වඩා මේකේ තියෙනවා මෙච්චර ගොඩක් ලියන්නේ නැහැ වචන 100ක එකක් ලියන්නේ මම පොඩ වැඩිපුර මේක අමතර කොටස් ටිකක් දැම ගන්න කියලා දෙන්න ඕන නිසා සාමාන්‍ය වචන 100යි එන්නේ ඒ වචන 100 ඇතුලේ දීලා තියෙන කරුණු ටික විස්තර කරලා නම් ඇති හැබැයි මේවා අනිවාර්යෙන් දාන්න ඕන මේවට තමයි විශේෂයෙන් ලකුණු හම්බෙන්නේ we kindly request ඒ කාරුණික ලෙස ඒ ඉල්ලීම කරනවට ආචාරශීලී විදිහට ඒ වගේම in anticipation of an early reply මේ වගේ පාවිච්චි කරනවට විශේෂයෙන් ලකුණු හම්බෙනවා ඒක නිසා පොඩ්ඩක් කඩපාඩම් කරලා තියාගන්න හරි අවසානයේට අපි කියමු කොහොමද ඉවර කරන්නේ thank you කියනකට වඩා thanking you කියන එක. ඒක තමයි හරිය දෙක. මෙතන යටි ලියනවා වම් පැත්තෙන් left align කරලා thanking you. ඔය කවුද? thanking you ස්තුති කරනවා ඊට පස්සේ yours faithfully. ඔයාගේ විශ්වාසනීය sincerely දාන්නේ informal letter එකක් නා faithful කියන්නේ විශ්වාසනීය නැත්නම් truly දාන්න පුළුවන් සත්‍යගරුක truly වගේ sign එක දාන්න මෙතන signature එක දාන්න ඊට පස්සේ දාන්න කවුද secretary නේ තනතුර දැම්මා
English Literary Association ने හරි මෙතන පිළියෙල දෙකේ නොදැමක් ප්‍රශ්නයක් නැහැ. කෙටියෙන් දාන්න මෙතන. ලේකම් ඉංග්‍රීසි සාහිත්‍ය සංගමය. හරි. සයින් එක දැම්මා. ඊට පස්සේ ඩෙසිග්නේෂන් එක දැම්මා. වගේ තනතුර කවුද කියලා දැම්මා. ලිව්වේ කවුද කියලා දැම්මා. හරි. ඉක්මනට ලියන්න බෝඩ් එකේ මකන් තියෙනවා. ඉන්ෆෝමල් ලෙටර්ස් වලට යන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් ග්‍රැමර් ටිකක් කරලා මම ඉන්ෆෝමල් ලෙටර්ස් ගැනත් කරනවා. ඒක නම් මෙච්චර වෙලා යන්නේ නැහැ. පොඩ්ඩයි තියෙන එක. ලේසින් එක. යාළුවට ලියන ලියුමක්. ඊට කලින් මම පොඩ්ඩක් ග්‍රැමර් ටිකක් කරනවා. ඉතින් ලියන්න. මෙතන හැබැයි මේ පොඩි මෙතන සයිඩ් එක දැම්මට පස්සේ සමහර කට්ටිය මෙතන වගේ නමක් දාන්න පුළුවන් ඕනනම්. ඒ ෆෝමැට්ස් දෙකක් එක දාන අවස්ථාවක් තියෙනවා දාන අවස්ථාවක් තියෙනවා. ඕන මෙතන වගේ සෝරි මෙතන වැරදුනා. නම දාන්න ඕන මෙන්න මේක මෙන්න. ෆෝමැට් එක name with initial හරි එක පොඩ දානවා වඩා හොඳයි. එහෙම දාන්න. එහෙම දාන එක වඩා හොඳයි. name with initials. හරි. signature එක කලින් නම දාන්න මුල් අකුරු සමග. එහෙම නොදත් ලියන අවස්ථා තියෙනවා. නොදත් ලියනවා දාන එක වඩා හොඳයි. ඒ නිසා දාන්න. sign එක දැම්මා නම දැම්මා initial letters එක තනතුර දැම්මා. හරි. හරි දැන් ගොඩක් වැදගත් පාඩමක් කරන්න යන්නේ. හරිද දැන්? ඉවරයි නේද? හරි. ඔයාලට මේ වාක්‍ය ටිකක් දෙනවා මම. මේ වාක්‍ය ටික ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් නම් ඔයාගේ ග්‍රැමර් දැනුම ගොඩක් හොඳයි. ඉන්ෆෝමල් ලෙටර්ස් වලට කලින් පොඩ්ඩක් කරලා බලන්න. පුළුවන්ද කියලා. හරි. ලියන්න තාත්තා මට කියලා තියෙනවා. තාත්තා මට කියලා තියෙනවා. නෑ මම මේක තවත් අමාරු කරනවා. මට කියලා තියෙනවා තාත්තා එක අයින් කරනවා. මට කියලා තියෙනවා. හරි. හිතන්න මොකද්ද කියලා ඇක්ටිව්ද පැසිව්ද කියලා හිතන්න. මට කියලා තියෙනවා ගඟේ නාන්න එපා කියලා. ගඟේ නෑව ගිලිලා මැරෙන්න පුළුවන්. ඒ නිසා ගඟේ නාන්න එපා කියලා මට කියලා දෙනවා කවුරු හරි. හරි. මට කියලා තියෙනවා ගඟේ නාන්න එපා කියලා. ඒ කියන්නේ මේ වගේ වාක්‍ය ට්‍රාන්ස්ලේට් කරන්නේ නෑ නෙමෙයි. මේ දැනුම තියෙනවනේ පේපර් එක කරද්දි. ඒ කියන්නේ කොහොමද කියලා. හරි. මම කසුන්
ටීවී නරඹමින් ඉන්නවා ඊයේ දැක්කා මම ඊයේ කසුන්න දැක්කා ඒ දකිද්දී ටීවී බල බල හිටියා ඒ කාරණේ කියන්න ඕන එක වාක්‍යකින් මම කසුන් ටීවී නරඹමින් ඉන්නවා ඒ අදාළ දේ මම ඊයේ දැක්කා ඊළඟට එකපාරටම වහින්න පටන් ගත්තා ඩයලොග්ස් එහෙම ලියද්දිත් මේක වැදගත් ඩයලොග් රයිටින් වලට එකපාරටම වහින්න පටන් ගත්තා හරි වාක්‍ය තුනක් තියෙනවා මම තවත් දෙන්නම් පාකයක් වගේ කරමු හරි මට මේ වාක්‍ය තුන ටයිප් කරලා එවන්න බෑ මට බලමු කවුද හරියටම කරන්නේ කියලා challenge එක take the challenge උත්තර ටික ගන්න ගන්න ටයිප් කරලා නැත්නම් කතා කරලා කියන්න පුළුවන් ඒක මම තරක දෙන්න ඉත තියෙනවා ඔහු ප්‍රශ්න පත්‍රයට පිළිතුරු ලියන්න පටන් ගත්තා දැන් මේ වාක්‍යවල ක්‍රියාපද දෙකක් තියෙනවා මේ යට දෙකේ එහෙම යට වාක්‍ය දෙකේ ක්‍රියාපද දෙකක් තියෙනවා බලන්න කොහොමද ගලපන්නේ කියලා ක්‍රියාපද දෙකක් ඔහු ප්‍රශ්න පත්‍රයට පිළිතුරු ලියන්න පටන් ගත්තා ටයිප් කරලා පළවෙනි උත්තරේ මොකද ඉතින් පළවෙනි නේද නම්බර් 1 උත්තරේ යන්න ගන්න send me the answers good කරගෙන ඉන්න I was asked not to bathe in the river මට කිව්ව නෙමෙයි මට කියලා තියෙනවා මට කිව්ව නෙමෙයි passive voice හරි මට කියලා තියෙනවා tense එක මොකද්ද simple past නෙමෙයි simple past නෙමෙයි tense එක මට කියලා තියෙනවා past perfect නේ sir තිබුණා නෙමෙයි තියෙනවා දැනටත් කියලා තියෙනවා දැනටත් වළංගුයි එහෙනම් present perfect passive voice present perfect passive voice present perfect passive voice හරි මම කිව්ව tense එක
අද දෙවන උත්තරේ දැන් ටෙන්සස් කොච්චර ප්‍රැක්ටිස් කරන්න ඕනද කියලා නැහැ එහෙම නෙමෙයි කොහොමද එනවා දිනක උත්තරයක් කියන්න පුළුවන්ද දිනක හෂිනි සෙනෙද්දා පුළුවන් උත්තරයක් කියන්න මට කියලා තියෙනවා අයිටියක් කරන්න ඔය අතරේ එකම ඉන්න එපා දැන් විභාගයට අමාරු ප්‍රශ්නයක් ආවොත් එකම ඉල්ලලා ඉන්න එපා ඊට තියලා අමාරුවට ඊට තියලා පුළුවන් ටික ටක් ගාලා කරන්න ඊට පස්සේ අමාරුවට try කරන්න කාලේ නාස්ති ගන්න එපා